අපිට මේ වැඩේට ඕන වෙන්නේ කියත් පටියක්, කටරඬුවක්, ගම් බෝතලේ, එතකොට ස්ක්‍රූප්පනියක්, ඒ වගේම ලයිටරයක්. හරි, මෙන්න මේක තමයි අපි කපලා අයින් කරපු කෑල්ල. එතකොට මේකෙන් අපිට වැඩක් වෙන්නේ නැහැ. හැබැයි අපි යන්නේ මේ කෑල්ලෙන් වැඩක් ගන්න පුළුවන් විදියට හදාගන්නේ කොහොමද කියලා බලන්න. එහෙනම් ඔයා ඒ සොකට් කෑල්ල දෙපැත්තෙන් වැඩිපුර දිගට තියෙන කෑලි දෙපැත්තෙන්ම කපලා අයින් කරගන්න ඕනේ. හරි, මෙන්න තියෙනවා අපිට අවශ්‍ය කරන ෆිටින්ග්ස් කෑල්ල. හරි, ඊළඟට අපි කරන්නේ ගම් බෝතලෙන් ගම් ටිකක් අරගෙන ඇතුලේ හොඳට ගා ගන්න ඕන. ඊළඟට ලයිටරය අරගෙන මෙන්න මේ විදිහට අර ගම් වලට ගිනි අවුලව ගන්න. මේ ගම් බොහොම ඉක්මනින් ගිනි ගන්න නිසා ඔයාලට වැඩේ පහසු වෙයි. ගා ගතිපු ගම් ටික පිච්චෙනකන් හොඳට ඇවිලෙන්න දෙන්න. ඉතින් මෙන්න මේ ක්‍රමයේ බලා ගන්න ඔයාලා කවදාවත් දැකලා නැතුව ඇති, හිතන්නේවත් නැතුව ඇති මෙහෙම ක්‍රමයක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදියට ගිනි ඇවිලුණාට පස්සේ ඔයාට පුළුවන් අවශ්‍ය වෙලාවට මේක හොඳට නිවා ගන්න. හරි, ඔයාලට පෙනේ දැන් මම ස්ක්‍රූප්පනිය පාවිච්චි කරලා මොකද්ද කරන්න යන්නේ කියලා. දැන් අපිට පුළුවන් ඇතුලේ තියෙන බට කෑල්ල මෙන්න මේ විදියට කටරඬුවෙන් කරකවලා එළියට ඇදලා ගන්න. බලන්න කොච්චර සරල වැඩක්ද කියලා. මේක උත්සාහ කරලා බලන්න. ඔයාට ඔයාගේ මුදල් ඉතිරි කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාගේ කාලය ඉතුරු කරගන්නත් පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් පරිසරයට එකතු වෙන ප්ලාස්ටික් ප්‍රමාණයත් අඩු කරගන්න. ඒ කියන්නේ පරිසරය දූෂණය වෙන එක අඩු කරගන්නත් මේ ක්‍රමයෙන් පුළුවන්. හැමදාම ඔයාලා බට ලයින් එක ගෙදර හදන්න යද්දී කල්පනා කරලා බලන්න කී පාරක් කඩේට දුවනවද? මේ ක්‍රමයෙන් ඔයාලට පුළුවන් අයින් කරන ෆිටින්ග්ස් කෑලි නැවත භාවිතයට ගන්න. ගෙදර හදිස්සියකට බට ලයින් එක හදන්න යද්දී අනිවාර්යෙන්ම ඔයාට මේක වැදගත් වෙනවාමයි. එහෙනම් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයත් බලන්න, ඔයාගේ තව යාළුවෙකුට බලන්න, වීඩියෝ එක ෂෙයාර් කරන්න, ඒ වගේම වීඩියෝ එකට ලයික් කරන්න, අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට යටින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මම ඔයාලට ඔයාලා අහන ඕන ප්‍රශ්නයකට උත්තර දෙනවා. මේ තියෙන්නේ මම නැවත භාවිතයට ගන්න පුළුවන් විදියට හදාගත්තු ෆිටින්ග්ස් කෑල්ල. එහෙමනම් මේ වගේ අලුත් දේවල් දකින්න channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඕනම ෆිටින්ග්ස් කෑල්ලක් මම කියලා දීපු ක්‍රමයට නැවත භාවිතා කරන්න පුළුවන් විදියට හදාගන්න. එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මතක ඇතුව ගැටලු තියෙනම් කමෙන්ට් එකක් විදියට දාන්න.